අද කතා කරන්නම් කියලා හිතන් හිටියා මේ පොඩි වින ගැන. ඕගොල්ලෝ හුඟක් වෙලාවට මීමැසි පෙට්ටිය රත් කරලා පොඩි වින තියෙනවා. මම මේ පොඩ්ඩක් කතාව නවත්තලා මම ඒ වීඩියෝ එකට යන්න. බලන්නකෝ වීඩියෝ එක. අද මට හිතුණා මේ වීඩියෝ එකක් ගැන අපි උඟක් වෙලාවට කතා කරෙත් නෑ උඟක් මීමැසි පාලනය ගැන. ඒ කතා කරන්නේ නැති වෙච්ච හින්දා මට හිතුණා වීඩියෝ එකක් කරමු කියලා හොඳයි කියලා. ඉන්නේ ස්ථානය ගැන දැනගන්නවද? දන්නවද? මේ ඉන්නේ මම ලෙසබල් භූමියේ. මොකද මම මේ රස්සාවක් විදියට මේ ලෙස කරා මොකද මේ රස්සාව ගැන මම විස්තර කියන්නේ නැහැ මේ තියෙන තාම. ලෝකේ කතාගෙන ඉඳලා මේ මම අද කතා කරන්නම් කියලා හිතන් හිටියා මේ පොඩි වින ගැන. දැන් හුඟක් අයට පොඩි වින කියලා කිව්වම හුඟක් අය එක එක පොඩි වින ජාති තියෙනවානේ. ඔය අල්ලපු ගෙදර කාටයි හිර හතුරු කමර කරන පොඩි විනක් තියෙනවා. ඒතර ගෙවල් වල මිනිස්සු ගෙවල් වල විහිං කරගන්න පොඩි විනක් තියෙනවා. සමහරවිට ඉතින් ඕනකට වඩා කෙනෙක් Tamanට කරදරයක් වුණාමත් ඒකත් මහ පොඩි විනයක් කියලා කියනවා. දැන් මේ පොඩි විනය කියලා පැහැදිලි කරන්නේ වැඩිම කතා කරේ. ඕගොල්ලෝ හුඟක් වෙලාවට මීමැසි පෙට්ටිය රත් කරලා පොඩි වින තියෙනවා. ඒක දැනුවත් හෝ නොදැනුවත් කරන පොඩි වෙන. ඒකෙන් වුණා මොකද වෙන්නේ? එක්කෝ මීමැසි ජනපදේ යනවා. එක්කෝ මීමැසි ටික මැරෙනවා. එක්කෝ රැජින නැහැයි කියලා කෙන්දිරි ගන්නවා. ඇයි එහෙම වෙන්නේ? ඉස්සෙල්ලා පළවෙනි පොඩි විනයට මම ගණන් දෙවෙනි පොඩි විනය වෙන වීඩියෝ එකකින් මම කතා කරනවා පළවෙනි පොඩි විනය තමයි ඔය ගාඩ් පටි. ගාඩ් පටියෙන් කරන දේ දන්නේ නැහැ නේ ඔක්කොම අය. ඔක මම ඉතින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ කරපු වීඩියෝ වලදීත් මේ ගාඩ් පටිය ගැන මේ කතා කරාට මං හිතන්නේ අනිත් අය හදාගෙන තියනවාද කියලා. ඒවාට බාන්නකො නියම විදියෙන් ගාඩ් පටියකින් වෙන්නේ මොකද්ද කියලා. මම මේ පොඩ්ඩක් කතාව නවත්තලා මම ඒ වීඩියෝ එකට යන්න. බාන්නකො වීඩියෝ එක. මේකේ රජනක් ඉන්න හින්දා තමයි මේ ගිය පොදිය ආපහු එක්කව වෙන්නේ. දැන් එක්කවද? ඔය එක එක ළඟට එන්නේ ආපහු. දැන් රජන ඉන්නේ හින්දා තමයි දැන් ඔක්කොම එක එක ආයෙ මෙතනට ගිල්ලා ගියා ඔක්කොම ගියානේ. දැන් මේ කට්ටේ කට ළඟ මේ පොඩි බදින්නේ ඇතුලේ ඉන්න පිරිමැස්සන්ට එළියට එන්න විදියක් නැතුව. එතකොට පිරිමැස්සෝයි රජිනයි ඇතුලේ ඊට පස්සේ තමයි මේ වැඩකාර මැසියෝ ටික ටක් ගාලා ඇවිල්ලා ඊළඟට පෙට්ටියට ළඟට එන්නේ ඔක්කොම. එතකොට දැන් මේකෙන් භාගයක් ගියා දමලා ගාලා ගියාට දැන් රජනක් ඉන්නවද නැද්ද කියලා බලා ගන්න තියෙන්නේ මෙතනදී. දැන් මේ කට්ටිය මේ පොදිය බැඳලා පොදියෙන් ඔක්කොම එළියට ගියාට පස්සේ ආය පාරම් මුළු ඔක්කොම ආය පෙට්ටියට බදා ගන්න එනවනම් ඒ ගාඩ් එකෙන් රජනට එළියට එන්න විදියක් නැහැ. දැන් ඔය පෙට්ටිය වටේ කරගෙන ඒක හින්දා දැන් පෙට්ටියට එනවා සේරම ටික. වෙනේවට රින් ගන්න නැහැ දැන්.
දැන් ඔය හුඟක් වෙලාවට මේ අපේ ඉන්නේ මේ හරිය පැත්තේ වල තියෙන කැලෑ ප්‍රදේශයනේ. මේ ගල් ගෙවල් වල අරෙන් මෙහෙන් තියෙන ඒවා දැන් මේ දවස්වල මිනිස්සු පැණි පැණි හොලන්න කඩනවා. ඒ වුණාම රැජින වල මේ ඩැමේජ් වුණාම එක්ක මොනාර මලහම ඔහේ යනවා. ඒවා අපි ගමන් පොඩි කියලා දාගත්තාම ඉතින් රැජිනක් ඉන්නවද නැද්ද කියලා දැනගන්න තියෙන්නේ. මෙහෙම දාලා ඉවර වෙලා මේවා පොට්ටනේ පිටින් දාලා ඉවරලා ඊට පස්සේ මේ බලන්න ඕනේ අවිසිලා ගියාට පස්සේ ආපහු එනවද කියලා. මොකද එකපාර අරක කාල් ගාලා රැජිනක් හොයන්න බෑනේ. ඒකෙන් තමයි හොඳම දේ තමයි මෙහෙම පොට්ටනේ පිටින් දාලා ඉවරලා ගාඩ් එක දාලා තිබ්බාම ආය ඉතින් රැජිනක් මුකුත් වෙලා නැති මේ රැජිනක් නැති වෙලා තියෙන එකක් නම් මේ ඔක්කොම දමලා ගහලා ගියාමයි. නැත්තම් මේ වගේ පෙට්ටියට බදා ගන්නවා. ඔය රැජිනක් නැත්තම් මේ ගියාම තමයි. ආයේ මේ වගේ එන්නේ නැහැ. එහෙනම් ඔය කොහේ ගහකාරේ පොඩි බැඳෙනවා. හරිද? දැන් මේ වීඩියෝ එක බැලුවානේ. දැන් මේ වීඩියෝ එක දැක්කනම් ඒ වීඩියෝ එකෙන් පේන්නේ මොකද්ද? කණ්ඩායමක් හදලා ඉවරලා රැජිනක් ඇතුළට දාලා රැජින එක්කම දාලා පස්සේ මැස්සෝ ටික පිට වෙලා ගිහිල්ලා ආපහු මැස්සෝ ටික රැජින නැති හින්දා ආපහු ඇවිල්ලා ඇතුළට එනවා. ඒතර ওই ගාඩ් පට්ටිය උතනින් පස්සේ තියන්න ඕන කාලයක් කොච්චරද කියලා දන්නවද? සාමාන්‍යයෙන් දින 15කට වඩා තියාගන්නේ නැහැ. මොකද එහෙම වුණාට පස්සේ එතනින් යාට මීමැස්සුන්ගේ මල් පරාග ගේන්න ගත්තාම ඕකේ තියෙන ගාඩ් එක හිමින් අයින් කරනවා. අපේ අය හුඟක් අය අයින් කරන්නේ නැහැ. අයින් කරන්නේ නැතුව මොකද කරන්නේ? ඕක මුළු කාලෙම තියාගෙන ඉන්නවා. වර්ධ කාලෙටයි, අහිමි කාලෙටයි, කැණිවාරෙටයි ඔය හැමදාම හැම විදිහටම තියා ගන්නවා. තියාගෙන අන්තිමට කරගන්න පොඩි විනේ තමයි එක්ක රැජිනව දාලා මීමැස්සු ටික යන දවසකට අන්තිමට රැජින ඇතුලේ තනි වෙන එක. එහෙමත් නැත්තම් රැජිනව මරලා දාලා යනවා. එහෙමත් නැත්තම් මීමැස්සු ටික එක අතුරුදහන් වෙලා යනවා. අන්තිමට රැජින විතරක් ඉතුරු වෙනවා. එහෙම නැත්තම් රැජිනව මරලා දාලා යනවා. එහෙමත් නැත්තම් රැජිනව දාලා යනවා. ඒ ගිහිල්ලා අන්තිමට මීමැසි පෙට්ටියේ තමන්ට කියලා ප්‍රයෝජනයක් ගන්න යටි තත්ත්වයට තමන් ඇති කරගන්නවා. ඒක තමයි තමන් කරන පළවෙනි කොටි. දෙවෙනි කොටි විනය තමයි කට්ටිය හුඟක් වෙලාවට කරන දේ තමයි මේ වද පරීක්ෂාව. මම ওই වද පරීක්ෂාව කරන කොටි විනය ගැන ඊළඟ වීඩියෝෙන් කතා කරනවා. අදට මේක ඇති මොකද වැඩි දියක් ගියාම හුඟක් කාට එපා වෙනවනේ. ඒ බලාගෙන ඉන්න ගියාම එපා වෙන හින්දා මම දෙවෙනි කොටි විනය ඊළඟ වීඩියෝෙන් කතා කරන ගමන් අද මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. එහෙනම්